iPhone 14 එකක්, Google Pixel 7 එකක්, Samsung S22 එකක් සහ Nokia ෆෝන් එකක් යොදා ගනිමින් හරි අපූර්ව පරීක්ෂණයක් කරලා බලන්න මේ සූදානම් වෙන්නේ. ඉතින් මේ ෆෝන්ස් හතරටම පිස්ටල් එකකින් වෙඩි තියලා බලන්න මේ සූදානම් වෙන්නේ මොකක් වෙයිද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙඩි තිබ්බට පස්සේ මේ ෆෝන් හතරම නැවත භාවිතයට ගන්න බැරි තරමටම හානි වෙනවා.